හොස්පිටල් ඇඩ්මිෂන් කියන සලුවෙන් වහලා රෝගීන්ගේ ජීවිතත් එක්ක කරන භයානක සෙල්ලමක් කියලා. චැනල් එකේ ඉන්නකොට ඔබේ අංකේ තියෙන්නේ 75 80 100 150 නම් ඔබට කිසිම දවසක නිවැරදි මෙඩිකල් කෙයාර් එක එතනින් ලැබෙන්නේ නෑ කියන එක තේරුම් ගන්න තරම් බුද්ධිමත් වෙන්න. ලංකාවේ ක්‍රමය හොඳයි කියලා කියන්නේ තේරුමක් නැතුව වැඩි පිරිසකට මොනවා හරි දෙයක් කරලා වැඩි ඡන්ද ගාණක් ගන්න බලාපොරොත්තු වෙන ඉන්න දේශපාලන ක්‍රමය සහ ප්‍රයිවට් ප්‍රැක්ටිස් එක මත. ඒ කියන්නේ එක පුද්ගලයෙක් විශාල රෝගීන් සංඛ්‍යාවක් බලලා වැඩි ආදායමක් ලබා ගන්න මානසිකත්වයේ ඉන්න වෛද්‍යවරු කියන කණ්ඩායම් දෙකට විතරයි මේ ලංකාවේ පවතින ක්‍රමය හොඳයි කියලා කියන්න පුළුවන් වෙන්නේ. ඔව්, අද අපි මේ කතා කරන්න යන්නේ අලුතෙන් වෛරල් වෙන කාරණයක් සම්බන්ධයෙන්. මම මේකේ මාතෘකාව හැටියට දාන්න කැමතියි. හොස්පිටල් ඇඩ්මිෂන් කියන සලුවෙන් වහලා රෝගීන්ගේ ජීවිතත් එක්ක කරන භයානක සෙල්ලමක් කියලා. ඉතින් ඇත්තටම මේ ගොඩක් කාලෙක ඉඳන් එන කතිකාවතක් තමයි මේ ලංකාවේ ක්‍රමය සහ බටහිර ක්‍රමය කියන දෙකෙන් මොකක්ද හොඳ කියන එක. මේ මාතෘකාව ආපහු මතුවෙන්නේ දැන් ළඟදී ආපහු වෛරල් වෙන Facebook post එකක් තියෙනවා. ඒ තමයි එංගලන්තේ පුද්ගලයා එංගලන්තේ ජීවත් වෙන ලාංකිකයෙක්ගේ ඇපෙන්ඩිසෙක්ටමි හැදලා ඇපෙන්ඩික්ස් පුපුරලා ඔපරේෂන් කරලා ඔහුගේ ජීවිතේ බේරගත් අවස්ථාවක් සම්බන්ධයෙන් ඔහුගේ බිරිඳ Facebook එකේ පළ කරලා තියෙන පෝස්ට් එකක් සම්බන්ධ නිසා. ඉතින් ඊට අමතරව මම ඔබට මතක් කරන්න කැමති කලින් වෛරල් වෙච්ච තව Facebook post එකක් තිබ්බා. ඒ තමයි තරුණ කාන්තාවක් හෘද රෝගයක් සම්බන්ධයෙන් ඇයට ප්‍රතිකාර කරන අංශ විසින් පැහැදිලිව ඇයට පවසලා තිබුණා ඔබගේ රෝගී තත්ත්වයේ බරපතලකම සහ ඇයට ලැබිය යුතු ඇටෙන්ෂන් එක කොයි වගේ තත්ත්වයක තියෙන්න ඕනද කියලා. එහෙම තියෙද්දිත් ඇය රෝහලට ඇඩ්මිට් වුණාට පස්සේ ඇය පුටුවේ ඉන්නවා ඇය කොලැප්ස් වෙනකම්. ඒ කියන්නේ ඇය අසාධ්‍ය තත්ත්වයට පත් වෙනකම්. ඊට පස්සේ තමයි ඇයට මෙඩිකල් ඇටෙන්ෂන් එක හම්බ වෙන්නේ. ඒත් ඇයගේ ජීවිතය අහිමි වෙනවා. ඊට අමතරව අපි දැක්ක තව වෛරල් වෙන වීඩියෝ එකක්, ඒ තමයි කැනඩාවේ ETU එකක් තුළ තරුණයෙක් ඇත්තටම ජීවිතය අහිමි වෙනවා සෞඛ්‍යමය කාරණයක් මත ඔහුට ප්‍රතිකාර ලැබීමටත් පෙර. ඉතින් ඒ වීඩියෝ එකත් ලංකාව තුළ වෛරල් වුණා. ඊට අමතරව අපි දවස ගානේ ඕනෑ තරම් දකිනවා අපිට ඒ තරුණ ජීවිත, ඒ වගේම අනෙක් පුද්ගලයන්ගේ ජීවිත සෞඛ්‍ය අංශය තුළ නැති වෙන අවස්ථාවල් පිළිබඳ විවිධාකාරයේ ගැටලු මතු කරන පෝස්ට්. මං කතා කරන්නේ මේ කිසිම එක් සිද්ධියක් සම්බන්ධයෙන්වත් එහෙම නැත්නම් එක් ආයතනයක හෝ එක් පුද්ගලයෙකුගේ කාරණාව සම්බන්ධයෙන් නෙවෙයි. මං මෙතන කතා කරන්නේ මේ ක්‍රම දෙක ගැන. මොකද ලංකාවේ අවස්ථාවකට වෛද්‍යවරු පවා මේ ලංකාවේ ක්‍රමය හරි හොඳයි කියලා මතයක් ජනගත කරන්න උත්සාහ කරනවා. ඇත්තටම අවාසනාව වුණත් මම මුලින්ම මේ වාක්‍ය තනි වාක්‍ය හැටියට කියන්න වෙනවා. ලංකාවේ ක්‍රමය හොඳයි කියලා කියන්නේ තේරුමක් නැතුව වැඩි පිරිසකට මොනවා හරි දෙයක් කරලා වැඩි ඡන්ද ගාණක් ගන්න බලාපොරොත්තු වෙන ඉන්න දේශපාලන ක්‍රමය සහ ප්‍රයිවට් ප්‍රැක්ටිස් එක මත. ඒ කියන්නේ එක පුද්ගලයෙක් විශාල රෝගීන් සංඛ්‍යාවක් බලලා වැඩි ආදායමක් ලබා ගන්න මානසිකත්වයේ ඉන්න වෛද්‍යවරු කියන කණ්ඩායම් දෙකට විතරයි මේ ලංකාවේ පවතින ක්‍රමය හොඳයි කියලා කියන්න පුළුවන් වෙන්නේ. ඇයි මම එහෙම කියන්නේ? අපි ඉස්සෙල්ලම මේ ළඟදි වෛරල් වෙන පෝස්ට් එකට. මේ වෛරල් වෙන පෝස්ට් එක තුල ඇය පැහැදිලිව කියනවා මේ එංගලන්තේ ක්‍රමයේ තියෙන අඩුපාඩු. ඇයට කෙතරම් අපහසු වුණාද තමාගේ ස්වාමි පුරුෂයාට මෙඩිකල් ඇටෙන්ෂන් එක ගන්න කියන එක ඇය පැහැදිලිව මේකෙදි පැහැදිලි කරලා තියෙනවා. ඒතර ඒ අත්දැකීමත් සහිතව රෝහලට ඇතුළත් වීමෙන් පසු ඔහුට ලැබුණු කෙයා එකත් කියන එකත් දෙකම අත් විඳලා තමයි ඇය මේ නිගමනයට එන්නේ මේ ක්‍රමය කොයිතරම් හොඳද කියලා. මතක තියාගන්න ඇය මේ ක්‍රමය හොඳ විතරක් නෙවෙයි කතා කරන්නේ. හොඳ නරක දෙකම කතා කරලා තමයි අවසාන වශයෙන් ඇය ඇයගේ කන්ක්ලූෂන් එකට ඇවිල්ලා තියෙන්නේ. ඒ වගේම මම ඔබට තව කාරණයක් මතු කරලා දෙන්න කැමතියි. අපේ වෛද්‍යවරු හරියට නැත්තම් මේ ලංකාවේ ක්‍රමය හරි කියලා කියන හදන අය මහ ලොකුවට හයිලයිට් කරා අර කැනඩාවේ ETU එකේ තරුණයෙක් මිය යන සිද්ධිය. ඇත්තටම මෙඩිකල් ඇටෙන්ෂන් එක හරියට ලැබෙන්නත් ඉස්සෙල්ලා. හැබැයි ඔයගොල්ලෝ හිතුවද කැනඩාවේ ඒ එක වීඩියෝ එක වෛරල් වෙලා මුළු ලෝකෙම ගිහිල්ලා ලංකාවටත් එන්න තරම් බරපතල වුණේ ඇයි කියලා? මොකද කැනඩාවේ රෝගියෙක්ට ඒ වගේ තත්ත්වයක් ඇති වෙන එක ඒ තරම් කලාතුරකින් සිද්ධ වෙන වැදගත් සිදුවීමක්. සාමාන්‍යයෙන් අපේ කැෂුවල්ටි වෝඩ් එක කැෂුවල්ටි යුනිට් එකේ ඊට පහුවෙන්ද උදේ ඔබ රෝගීන් බලන්න ගියොත් ඔබට බලා ගන්න පුළුවන් වේවි. එක වාට්ටුවක විතරක් ඇඳවල් කීයක තිර රෙදි දාලා කවර් කරලා තියෙනවා. කැනඩාවේ එක ජීවිතයක් අහිමි වෙනවා කියන එක මුළු ලෝකෙම වීඩියෝ එක වෛරල් වෙන්න තරම් ඒ සෞඛ්‍ය ක්ෂේත්‍රයට කලාතුරකින් සිද්ධ වන දෙයක් වුණාට ලංකාවේ රෝහල් ක්‍රමය තුල වාට්ටු තුල මේක ඇත්තටම වෛද්‍යවරු පවා ගණන් නොගන්න තත්ත්වයකට ඇවිල්ලා තියෙනවා. ඒ වගේ එකක් ගැන Facebook post එකක් දැක්කොත් අපේ වෛද්‍යවරු ෆයර් වෙන ගානට ඒක සාමාන්‍යකරණය වෙලා එහෙම නැත්නම් ඒ වගේ දෙයක් ගැන ජනතාව කතා කළ යුතුවත් නැහැ කියන මට්ටමට තමයි ලංකාවේ සෞඛ්‍ය ක්‍රමය ඇවිල්ලා තියෙන්නේ. මෙන්න මේක තමයි ඒ පෝස්ට් එක, ඒ වෛරල් වෙච්ච එක අපි හරියටම කියව ගන්න ඕන විදිය. තුන්වෙනි කාරණය තමයි මම ඔබට ආපහු මතක් කරන්නේ අර තරුණ කාන්තාව මෙඩිකල් ඇටෙන්ෂන් එක ලැබෙන්නත් පෙර කොලැප්ස් වෙලා වැටෙනවා වාට්ටුව ඇතුලේ පුටුවක වාඩි වෙලා ඉඳලා. හැබැයි නමට ඇය හොස්පිටල් එක ඇතුලේ. අපේ ගොඩාක් අය කියන්න හදනවා මේ ළඟදි වෛරල් වෙන පෝස්ට් එකේ ඇපෙන්ඩික්ස් එක රප්චර් වෙනකන් ඩයග්නෝස් කරගන්න බැරි වුණා කියලා. මම ඔබලගෙන් අහන්න කැමතියි අපේ වාට්ටුව ඇතුලේ ඉන්න ලෙඩ්ඩු කී දෙනෙක්ගේ ඇපෙන්ඩික්ස් එක රප්චර් වෙනකන් ඩයග්නෝසිස් එක මිස් වෙනවද කියලා. අර රෝගියා අඩුම ගානේ හිටිය රෝහලෙන් එළියේ තමන්ගේ ගෙදර. හැබැයි ඔබ හිතනවද මේ ඇපෙන්ඩික්ස් එක රප්චර් වෙනකන් ඩයග්නෝසිස් එක මිස් වුණා කියන කාරණය මත ඒ ක්‍රමය අපේ ක්‍රමයට වඩා අඩුපාඩු සහිතයි කියලා කියන්න තරම් ඔබේ හෘද සාක්ෂියට එකඟ ඔබට කතා කරන්න පුළුවන් කියලා. වාට්ටුව ඇතුළේ ඉන්න ලෙඩ්ඩු කී දෙනෙක් ඇපෙන්ඩික්ස් රප්චර් වුණාට පස්සේ අපි ඔපරේෂන් එකට අරන් අරගෙන තියෙනවා. මගේ ඥාතියෙක් ඉන්නවා ප්‍රයිවට් එකේ කන්සල්ටන්ට් සර්ජන්ලා බැලුවට පස්සේ ඇපෙන්ඩික්ස් එක රප්චර් වුණාට පස්සේ තමයි ඔහුව ඩයග්නෝස් කරලා රෝහලට ඇඩ්මිට් කරලා ඔපරේෂන් එක කරන්නේ. මේවා වෛද්‍යවරු හැටියට අඩුපාඩු හැටියට සලකන එක තමයි වැරද්ද. මොකද මේවා සාමාන්‍යයෙන් සිස්ටම් එකක් තුල මිනිස්සුන්ගෙන් වෛද්‍යවරුන්ගෙන් වෙන්න පුළුවන් සාමාන්‍ය අඩුපාඩු. ඒක සිස්ටම් ෆේලියර් එකක් හැටියට පෙන්වන්න උත්සාහ කරන එක ඇත්තටම කනගාටුදායකයි. අර කාන්තාව ඔබ මෙතන ඇපෙන්ඩික්ස් රප්චර් එක වැරද්දක් හැටියට පෙන්වන්න හදනවා. අර තරුණ කාන්තාව හෘද රෝගය අඳුරගෙන ඇයට ස්පෙෂල් කෙයාර් එකක් ලැබෙන්න ඕන කියලා ඇයගේ යුනිට් එකෙන් පැහැදිලිව සඳහන් කරලා තියෙද්දි නමට රෝහලට ඇඩ්මිට් වෙලා පුටුවක වාඩිලා ඉන්නවා කොලැප්ස් වෙනකන්. එතකොට ඔබේ තර්කය මොකක්ද ඒක සාධාරණීකරණය කරන්න? මම මේ කතා කරන්නේ මේ කිසිම තනි සිද්ධියක් සම්බන්ධයෙන් නෙවෙයි. මොකද ඔබම හිතලා බැලුවොත් අර කාන්තාව ඉන්න වාට්ටුවේ ඊට අමතරව ලෙඩ්ඩු 100 ගාණක් පොලිමක ඉන්නවා. රෝහලේ ප්‍රතිකාර කරන්න ඉන්නේ වෛද්‍යවරු එක්කෙනා හෝ දෙන්නයි ඒ වාට්ටුවට. ඉතින් ඔවුන් දෙන්නට අර කියන කෙයා එක දෙන්න පුළුවන් කමක් නෑ. අන්න ඒකයි සිස්ටම් ෆේලියර් එක. අන්න ඒක තමයි අපේ ක්‍රමයේ තියෙන වැරද්ද. මෙන්න මේක තමයි අපි අඳුනගෙන හරි ගස්ස ගන්න ඕන. මොකද අර වාට්ටුවේ අර කාන්තාවට අමතර හිටපු ලෙඩ්ඩුන්ගෙන් 80ක් රෝහලක වාට්ටුවක සිටිය යුතු රෝගීන් නෙවෙයි කියන එක අපි කවුරුත් දන්නවා. මේ සිස්ටම් එකේ අවුරුදු ගානක් වැඩ කරපු අපි මේක හොඳටම දන්නවා. ලංකාවේ වැඩිම ඇඩ්මිෂන් තියෙන රෝහලක් වන කුරුණෑගල රෝහලේ කැෂුවල්ටි එකක් ඉවර වෙනකොට වීකෙන්ඩ් එකේ දවස් 3ක් කැෂුවල්ටි එකක් තියෙනවා. මේකට වෝඩ් රවුන්ඩ් එක කරද්දි ඇඳන් ටික පිරিলা ඇඳන් උඩ ලෙඩ්ඩු දෙන්න තුන් දෙනත් එක්ක ආපහු පුටු වල වාඩි වෙලා තව 50ක් විතර තියෙනවා. මේ වෝඩ් රවුන්ඩ් එක පැය භාගකින් කරලා 8ට ආපහු තියටර් එකට යන්න ඕන ඩොක්ටර්ස්ලා. මෙන්න මේ වගේ ක්‍රමයක් තුල මේ රෝගීන්ට නිවැරදි කෙයාර් එකක් ලැබෙනවා කියලා ඔබ හිතනවද? මේ සිස්ටම් එක තවදුරටත් කර උඩ තියාගෙන මේකට වැඳ වැඳ යන්න ඕන කියලා ඔබ හිතනවද? අර එංගලන්තේ වුණත් එන එන කොල්ලයි බල්ලයි හැම එකාම වෝඩ් එකට ඇඩ්මිට් කරලා තිබුණා නම් අර ඇපෙන්ඩික්ස් රප්චර් වුණාට පස්සේ හරිවත් අර රෝගියව අර වගේ කෙයාර් එකක් දීලා ඔහුගේ ජීවිතේ බේර ගන්න පුළුවන් වෙයි කියලා ඔබ ප්‍රායෝගිකව හිතනවද? මේ ක්‍රමය අනිවාර්යයෙන්ම වෙනස් විය යුතුයි. මේ අඩුපාඩු මෙහෙම පෙන්නද්දි බටහිර වෛද්‍ය ක්‍රමයේ උපත සිද්ධ වෙච්ච බටහිර නැත්තම් එංගලන්තයේ ක්‍රමය නැවත නැවතත් ඇයි පවතින්නේ? මේකේ උඩින් බලමු බැලූ බැල්මටම අපිට මේකේ හරි මොකක්ද වැරද්ද මොකද්ද කියලා තෝරගන්න පුළුවන්. මේ ක්‍රමය හඳුනාගත්ත උපරිම වශයෙන් විද්‍යාත්මක සාධක මත පිහිටලා තමන්ගේ ප්‍රැක්ටිස් එක කරගෙන යන එංගලන්තයේ කොච්චර කොහොම අඩුපාඩු පෙන්නුවත් ඒ ක්‍රමය තවමත් පවත්වාගෙන යනවා. ලංකාවේ අපි කවදාවත් දකින්නේ නෑ විද්‍යාත්මක ක්‍රමයට හරියට ඇප්ලයි වෙනවා. අපේ සිස්ටම් එකේ කිසිම ඩොක්ටර් කෙනෙක් ඔඩිට් එකක් කරන්නේ නෑ. කිසිම ඩොක්ටර් කෙනෙක් දන්නේ නෑ තමන් කරන ප්‍රතිකාරවල කොයිතරම් දුරට සාර්ථකත්වයක් අසාර්ථකත්වයක් තියෙනවද කියලා. ඔහේ කරගෙන යනවා. මෙන්න මේ ක්‍රමය නිසා තමයි මේ වර්තමානයේ ලංකාව තුළ තියෙන වැරදි ක්‍රමය අපිට පවත්වාගෙන යන්න පුළුවන් වෙන්නේ. කවදා හරි එක ඔඩිට් එකක් හරියට කරොත් මේ සිස්ටම් එක කොයිතරම් අසාර්ථකද, කොයිතරම් ෆේල්ද කියන එක අපි හැමෝටම බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේකේ වැඩි බලපෑම තියෙන්නේ ඔබට ජනතාව හැටියට. ඉතින් අපිට මේකට රජයට ඇඟිල්ල දික් කරන්න බැහැ. මොකද ජනතාව මේ ක්‍රමය ඉල්ලනවා නම් රජයට මේකට මැදිහත් වෙලා මේ ක්‍රමය හරි ගස්සන්න පුළුවන් කමක් නෑ. ඒක නිසා වෙනස ඔබෙන් පටන් ගන්න ඕන. මම ඔබට මුලින් මෙහෙම දෙයක් කියන්නම්. වෛද්‍යවරු කියන්නේ විශේෂ කණ්ඩායමක් නෙවෙයි. ඔබ වගේම සාමාන්‍ය විදිහට ඉපදිලා සාමාන්‍ය විදිහට ඉගෙනගෙන යම් කිසි විශේෂ ක්ෂේත්‍රයක උපරිමයට ආපු පිරිසක් විතරයි. ඩොක්ටර් කියලා කියන්නේ ඔබත් එක්ක ඔබේ ක්ලාස් එකේ එහා පැත්තේ පුටුවේ වාඩි වෙලා හිටපු කෙනා තමයි බයෝ වලින් ඒ ලෙවල් කරලා මෙඩිකල් ෆැකල්ටි ගිහිල්ලා ඩොක්ටර් කෙනෙක් වෙන්නේ. ඔබ දන්නවා ඔහු ඔබට කොයිතරම් දුරට ආසන්න හා සමාන වශයෙන් සමානද කියලා.. ඔහුට යම්කිසි ආකාරයක යම්කිසි විෂයක නැත්නම් විෂයන් කීපයක ප්‍රගුණතාවයක් තිබුණාට ඔහු කිසිම ආකාරයක සුපර් හියුමන් කෙනෙක් නෙවෙයි. ඉතින් ඔබ හිතනවද මේ වගේ පුද්ගලයෙක්ට එක දිගට ලෙඩ්ඩු 50ක් 100ක් 150ක් බලන්න පුළුවන් කියලා? ඒක නිසා හොඳට මතක තියාගන්න, ඔබ චැනල් එකේ ඉන්නකොට ඔබේ අංකේ තියෙන්නේ 75 80 100 150 නම් ඔබට කිසිම දවසක නිවැරදි මෙඩිකල් කෙයාර් එක එතනින් ලැබෙන්නේ නෑ කියන එක තේරුම් ගන්න තරම් බුද්ධිමත් වෙන්න. ඔබ රෝහලේ වාට්ටුවකට ඇඩ්මිට් වුණාම ඇඳේ ලෙඩ්ඩු දෙන්න තුන් දෙනා ඉන්නවා නම් ඔබ ඉන්නේ පුටුවේ නම් ඒ වාට්ටුවේ ලෙඩ්ඩු බලන්න ඉන්නේ වෛද්‍යවරු දෙන්න නම් තුන් දෙනා නම් ඔබ කීයටවත් බලාපොරොත්තු වෙන්න එපා ඔබට ඒ වාට්ටුව තුළින් නිවැරදිම වෛද්‍ය ප්‍රතිකාර ලැබෙනවා කියලා. අඩුම ගානේ මෙන්න මේ දේ තේරුම් ගන්න තරම් ඔබ බුද්ධිමත් වෙන්න. ඔබ කොහේ හරි තැනකට බෙහෙත් ගන්න ගියාම ඔබ පුටුවේ වාඩි වෙන්න කලින් බෙහෙත් ටික ලියලා ඔබට තුන්ඩුව දෙනවා නම් ඔබ හීනෙන්වත් හිතන්න එපා ඔබට නිවැරදි ප්‍රතිකාරය ලැබුණා කියලා. මොකද ඔබ වගේම තවත් පුද්ගලයෙක් ඔබට අමතරව තව විභාග දෙක තුනක් පාස් කරපු පුද්ගලයෙක් තමයි ඔබට ඒ ප්‍රතිකාර කරන්නේ. ඔහුට ඔබේ හිත කියවන්න, එහෙම නැත්නම් සියල්ල දත් නුවණ පහළ වෙච්ච පුද්ගලයෙක් නොවන බව තේරුම් ගන්න. මොකද මේ දේවල් ජනතාව පැත්තෙන් තේරුම් අරගෙන නිවැරදි දේ සඳහා හඬක් මතු වුණොත් තමයි රජයට උනත් මේ ක්‍රමය වෙනස් කරන්න පුළුවන් වෙලා තියෙන්නේ. මෙන්න මේ කරුණු කාරණා ටික තමයි මට මුලින්ම ඔබට හයිලයිට් කරලා පෙන්වන්න අවශ්‍ය වුණේ. මොකද මේ වෙනස මුලින්ම තේරුම් ගන්න ඕන ඔබේ පැත්තෙන්. ඔබ තේරුම් ගත්තොත් ඔබට අහිමි වන දේ ගැන, ඔබ පටන් ගත්තොත් හඬක් නගන්න ඔබට අහිමි වන දේ ගැන අපිට පුළුවන් මේක ආපහු හරි පාරට ගන්න. එහෙනම් හිතමු, අපි ගැන හිතමු, අපි වෙනුවෙන්.